අනුරාධපුරේ ඇවිල්ලා නවතින්න නිදහස් තැනක්ද ඔයාලත් බලන්නේ. මේ තියෙන්නේ ඒ වගේ නිදහසේ ඉන්න පුළුවන් හොලිඩේ හෝම් එකක්. මෙතන 12 දෙනෙක් වෙනකන් හොඳ සුව පහසුවට නවතින්න පුළුවන්. මෙතන වෑන් දෙකක් තුනක් වුණත් නවත්තන්න පුළුවන් හොඳ පාකින් ස්පේස් එකක් තියෙනවා. මේ තැන තියෙන්නේ අනුරාධපුරේ ඉඳලා විනාඩි 10ක් 15ක් වගේ දුරින්. මේ තියෙන්නේ ලිවිං ඒරියා එක. මෙතනත් හොඳ ඉඩක් තියෙනවා. හැමෝටම වගේ වාඩි වෙන්න ඉඩ තියෙනවා එතනත්. මේ කාමර තුනක් තියෙනවා. ඒ හැම කාමරයකම 4 දෙනෙක්ට දක්වා නිදා ගන්න පුළුවන් වෙන්න ඇඳවල් සකස් කරලා තියෙන්නේ. ඒ හැම කාමරයකටම ෆෑන් සවි කරලා තියෙනවා. සහ මේ ලිවිං ඒරියා එකෙත් තවත් ෆෑන් එකක් තියෙනවා. මෙතන පොඩි ඩයිනින් ඒරියා එකක් තියෙනවා. සහ මේ තියෙන්නේ දෙවෙනි කාමරය. මෙතනත් 4 දෙනෙක්ට නවතින්න පුළුවන්. ඒ හැම එකකටම මදුරු දැල් සවි කරලා තියෙන්නේ. මේ තියෙන්නේ ඇඳුම් අයක අයන් කරගන්න පුළුවන් ස්ථානය. මේ තියෙන්නේ වොෂ්රූම් එක. මෙතන හොඳ පිරිසිදුවට තියෙනවා. සාමාන්‍යයෙන් හොඳ ඉඩක් තියෙනවා. මේ තියෙන්නේ තුන්වෙනි කාමරය. මෙතනත් 4 දෙනෙක්ට නවතින්න පුළුවන්. මේකෙත් ෆෑන් සහ මදුරු දැල් තියෙනවා. මේ තියෙන කිචන් එක. මෙතනදී ඔයාලට කිරි ආහාර හදාගන්න සහ ඔයාලට අවශ්‍ය කරන ආහාර ද්‍රව්‍ය හදාගන්න අවශ්‍ය සියලුම පහසුකම් මෙතනත් තියෙනවා. ගෑස්, රයිස් කුකර්, ගෑස් කුකර් සහ පිඟන්, කෝප්ප, හිරමන මේ ආදී දේවල් හැම දෙයක්ම වගේ තියෙනවා. ඊට අමතරව මෙතනත් තවත් වොෂ්රූම් එකක් තියෙනවා. ඉතින් මේ තැනට වෙන්නේ රුපියල් 8000ක් විතරයි. ඔයාලට මෙතන 18 දෙනෙක් දක්වා උපරිමයෙන් ඉන්න පුළුවන්. හැබැයි 12 දෙනෙක් දක්වා සුව පහසු ඉන්න.